වුණා දිය බිඳක් අතරක තනි වුණත් ළඟ එක මොකා වුණා තියෙන්න ඕන අරමුණ. හරත් එක්ක හමනන්න යුද්ධ කරා පෙරදුනා ළඟම එක මකුළුව දැල් දැම්ම පැටලුණා. කොටවන්න ඌ දැම්ම ගම් පුටු මන්තරේ ප්‍රභා හොයාගත්ත අන්තරේ පටලෝලා බාරගනි ඒවා මං කරේ කියලා ඉතින් ආයුධ කෝ ඒවා දාලා බංකරේ. පවලා දෙනු රට ජාතියම බොරුව හා නාඩියම රංගපෑම තමයි නියම. අපි තාන් සැරසුණා මොකෝ වෙනස් වුණා දියඹ ප්‍රතිඵලයට සාක්ෂි දාඩියම. පොඩි සද්දෙටත් කට අස්සේ හැංගුණා ගල් ලිබ්බා ප්‍රසිද්ධියේ මල් තිබ්බා රහසේ උඩු තිබ්බා වෙඩි වැදුණු වෙලේ උත්‍රස්තයාට හෙන තිබ්බා කරේ අරන් ආපු මට කරේ ආපු එකා වෙඩි තිබ්බා. හොඳ වෙලාවට ඉලක්කය නැත්තේ. Yeah. ලස්සනට හඳ පායද්දි නරි හිටියා හූ කියන්න මී ගොමුවේ කොල්ලෝ දැන් දයාවති ෂූ කියන්න මල් වට්ටියේ ගු තියන්න දෙන්නේ තොපිට බූ දියන්න ගම්බාර දෙයියන්ට කරන්න ආවේ හූනියන්ද. එනවා යනවා පරපුරක් මාරු වෙනවා ඌව දුරක් 100ට ටොපු වන්නි ලොකු වෙලා මුණුපුර කරත්ත දැක ගමන් තේරුම් ගන්නවා සමහරක් බෑ කිව්වත් කරත්තේ බඳිනවා මයි හරහරත්ත උරුම හරකුන්ට පව් හරක් මරපුන්ට ඊරිසියාව පිට දානවා හූල්ලලා පැනපුන්ට නැති කාලේ අගේ දැනුණා මිනිය බදන් අඬපුන්ට ස්තුති කළා හැමදාම මාව හලපුන්ට මදේ හිස් දිස්සෙනවා පකේ ඩිස් ඩිස්සෙනවා රේඩාර් එකට පොඩි පාත්තයෝ දිස්සෙනවා දරුවෝ ඉන්නේ මිස් වෙනකම් ප්‍රින්සිපල් කිස් දෙනකම් මමත් ඉන්නේ උඹලා එනවා කිව්ව ඩිස් වෙනකම්. Games língua completadas. හැමදාම ඉන්නේ මේ තාක් ජීවත් වෙද්දී.